Dur at bavaya kasema metagav popiyan seya langa pat indagena konduranwa rana sena atarin thaba ranga pana miyulas baba mata pena sihinaya pura sarana तरह ඔයා එක කසාදයක් නෙමෙයි කසාද 10ක් කරලා හිටියත් මම ඔයාව අත්හරින්නේ නැහැ ඔයා මට ඇත්ත කිව්වොත් ඇත්ත තමයි දෙයියනේ කියන්නේ මම බඳලා හිටියා කියමුකෝ මම මේ වගේ ඇන්ටි කෙනෙක් කසාද නෝදිද ඈ ඇන්ටි වෙලා තියෙන්නේ දැන්නේ මට වඩා පුෂ්පාටයිනේ මොන් මොනිට ඒ පාර තව එකක් අල්ලා ගත්තා එයි දෙන්නේ මාව ඔච්චරටම අවිශ්වාසයිද අවිශ්වාස නැහැ ටිකක් විතර විශ්වාස නැහැ අම්මපා අම්මෝ ඒ ගේනියෝ මරනවා මම දැන් මරලා යනවා ජීවිතාන්තෙම හිරේ ඊට පස්සේ හොඳ කල්ක්‍රියාවෙන් ඉඳලා ටික දවසකින් එන එළියට ඇවිල්ලා ඔයාව පේනමානේ රට කජු කඩයක් දාගෙන පෙර දිනකම අපෙම් කළ යුතිය සින්දුගේ කී ඉන්නවා අනේ මන් දන්නේ මේ මිනිස්සයා අර වර්ණ තුනක් ඇති මිනිහේ පැණිකේ කතාවේ අනේ ඉන්නේ වර්ණ තුන වෙච්ච මිනිහ ඔයාද නෑ අපේ මේ ආච්චිගේ නැන්දම්මගේ පුතාගේ අඳුරන පුංචි අම්මගේ මහත්තයානේ මගුලක් කතා කරමු අනේ බලන් ඉන්නේ තුර වහන්තරාදක යවන්නකෝ අනේ වඩත් කොහේෙන් හරි මොකෙක් හරි ඇවිල්ලා මංගෙන මොනවා හරි කිව්වම ඉස්මුතුනේ පිළිගන්නවා දැන් මේ වගේ දෙයක් ආරංචිනවා මේ ගැන හොයන්න නැතු ඉන්න මම රහත් වෙලා කියලා හිතුවද දැන් ඇයි ඔයාට හිතෙන්නේ නැති මේ මහානාම තමයි මේ දෙන්නා ඉවලා තියෙන්නේ කියලා ඇත්තටම මේ මහානාම දීපු ගේම් එක කියලා වඩ හිතෙන්නෙම නෑනේ අනිත් එක දැන් අතන දිමාව කන්න වගේ බලන් ඉන්නලා දැන් මොකද මත් හිනා වෙලා කතා කරන්නේ නෑ මට එක වෙලාවකට හිතෙනවා ඔයා කියන්නේ බොරු නෙවෙයි කියලා හැබැයි අර ගෑණි කියන්නේ ඇත්ත කියලා හිතෙනවා ඊට වඩා මට ප්‍රශ්න තියෙන්නේ ධර්මයක්ට කොහොමද නියම බොරු කියන්න උගන්වන්නේ මම නම් ඒක පිළිගන්නේ නැහැ කොහොමත් අනේ අම්මේ ඉතින් මෝඩ ගෑනු මුල ඒ කියලා දිහා බැලුවම තේරෙන්නේ නැද්ද රඟපාන්න උපන් හපන් කියක් කියලා අනේ මට නම් එහෙම තේරෙන්නේ නැහැ මම ඒ ගෑණිව විශ්වාස කරත් මට තියෙන එකම අවුල ඒ දරුවා
ඔයාටත් ඉතින් රටේ ඉන්න කොම ගැන අවුල් මං ගැන විතරයි අවුලක් නැත්තේ කොහොම මේ වෙලාවට තමයි ඉතින්නේ බෙල්ලේ සත පහක් ගැට ගහගෙන නුවර වැවට පනින්න නුවර වැව ආපෝ එපා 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 කිඹුල්ලෝ ඉන්නවලු हेलो अक्की मां वेदपोत गत्ता ठग्गाले इन्न मां मगट इन्न हरी हरी नांगी मम्मी इक्मेंट इन्न हरी परिसमी कौदु पस्से अविल विस्तर कियान्ना ओया ओयागे पर्व दरु पोलुत बलागे इन्नुकु मां एनका डक इन्न कोहेद यान्ने मां किव्वाने मां अविल विस्तर कियान्ना मी मी चित्र पेन्नन्न दरुना ए पस्से बलन्ना मे रुदु මේවා භික්ෂූන්ට අකපයි. ඒත් මේ වෙලාවේ බුදුරජාණන් වහන්සේ ආනන්ද හාමුදුරුව නීච කුල වසී බන්දිනෙන් බේරගන්න බුද්ධ මන්ත්‍ර මැතුරුවා වගේ මටත් සිද්ධ වෙන සුදිරෝ බේරගන්න මේ යంత్ర මන්ත්‍ර වලින් වැඩක් ගන්න. එහෙමයි. පොඩි හාමුදුරුවන්ගේ ඇඟට නිතර නිතර මේ වගේ දිෂ්ටි આવොත් ඒක පොඩි හාමුදුරන්ට හොඳ නෑ අපේ හාමුදුරුවනේ. එනිසා මේ වැඩේ කරන්නම ඕනේ. සුමිට ගොඩාක් පිං. වෙන කිසිම කෙනෙක් තමාන්ට අදාළ නැති දිස්ත්‍යයක් තමන්ගේ ඇඟට දාගන්නේ නැහැ. ඒත් සුමිත් ඒ ගැන හිතන්න ඕනේ නැහැ අපේ හාමුදුරුනේ. අපි වැඩේ කරමු. පින්සිරියෝ ඇයි මම මෙතන මේ පොඩි සාදුද එමත් නැත්නම් සීනි නැන්දද සාම්නේර භික්ෂුවකට අපහාස කරන්න එපා යෝද මං ඇවිල්ලා සුදීර මට මොකද උනේ මගේ මුළු ඇඟම රිදෙනවානේ මුකුත් නැ පොඩි සාදුරු මුකුත් තුන්නේ ඕමි හම්දුරුනේ මට සාධාරණයක් ඉෂ්ට වෙනකම් මම යන්නේ නැහැ ඔය ඇත්තට සාධාරණයක් ඉෂ්ට කරන්න අර පොඩි හාමුදුරංග බිල්ලර දෙන්න ඕනිද පොඩි හාමුදුරු තාම පුංචි මලගිය පරාණකාරයේ දරාගෙන තරම් ශක්තියක් නැහැ උන්වහන්සේට මට බෑ මට සාධාරණයක් ඕනේ මට සාධාරණයක් වෙනකම් මම යන්නේ නැහැ යන්න බැයි නයි යවන හැටි මම දන්නවා හැබැයි ඔය ඇත්තට මම එහෙම දෙයක් කරන්න කැමති නැහැ මම බෞද්ධ භික්ෂුවක් ඔය ඇත්තට සාධාරණයක් කරන්න මම පොරොන්දු වෙනවා ඒ වගේ කීම් මං ගන්නවා මේ පන්සල් භූමියෙන් පිටවලා යන්න නෑ
කාටවත් මට සාධාරණයක් කරන්න ඕනේ නැහැ. කිසි කෙනෙකුට ඕනේ නැහැ. මලගිය ප්‍රාණකාරීන්ට ඕන විදිහට අපරාධකාරයන්ට දඬුවම් දෙන්න බෑ. ඒකට මේ රටේ නීතියක් තියෙනවා. නීතියට අපරාධකාරයව හසු කරන්න මම කටයුතු කරන්නම්. තමන්ගේ අවශ්‍යතාවයන් ඉෂ්ට කරගන්නට අර පුංචි සාමනීර නම පාවිච්චි කරන්න එපා. මට පේනා සිහි නය පුරා සරණ බෑ බෑ බෑ. ඔයා මොනවා කිව්වත් මම යන්නේ නෑ. හැමද? හරි බලමු. ඔබ නවත්තපන්. බුද්ධ පුත්‍රයේ ඥානට කීකරු වෙන්න බැයි නම් කීකරු කරගන්න විදිය මම දන්නවා. ජීවිතේ දරාගෙන බොහෝම නිවුණු සාන්ති විදියට හිටියට බුද්ධ පුත්‍රය කියන්නේ බොහෝම ශක්තිවන්ත මිනිස්සු. තමන්ට මම ඉල්ලීම් කරාට අහුන්කන් දුන්නේ නෑ නේද? දැන් තමන්ට මං අණ කරනවා. පිට වෙලා පල. මං බුද්ධ පුත්‍රය කියන එක මදකට අමතක කරනවා. පාවිච්චිනා පාවිච්චිනා මයන්න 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 හාමුදුරනේ මම බුදුදරුවන් කරන්නේ මයන්න නහු තදින් වර්ෂාවට බට්ටි පාරේ නතර වී තෙමෙමින් අහස දෙස බලා සිටි. ඇය කුතුහලයෙන් බෙල්ල රිදෙන තෙක් බලා සිට හිස පහළට ගනි. එකවර දකින යමක් නිසා ඇය ඒ දෙසට යයි. පාරේ මැද තරමක් කුඩාම වලින් තලනු සිටි. ඇය ඇසළට ගොස් වාරවා වන්දා අටමිට කලා. කද්ද වඩ කෙල්ලෙක්ගෙන් ලියුමක් මට කෙල්ලෙක්ගෙන් අම්මෝ මේක නම් කොහොමවත් නොවෙන්න බෑ මට කොහෙන්ද කෙල්ලෝ ඇයි ඉතින් අර කාලයක් රන්මලි පස්සෙන් ගි අපෝ ඒ ඉස්සරනේ ඉතින් දැන් නම් එයා මගේ පස්සෙන් ආවත් මං කැමති වෙන්නේ ඇයි අනේ වාරෙන් එනම් මම කෙල්ලෙක් සෙට් කරගෙන ඇති ඒක නෙවෙයි ඉන්න සෙට් කරගෙන ඉන්න ලස්සන සුකුමාල වැඩකාර හැඩකාර සල්ලි තියෙන ඉගෙන ගත්ත කන්නාඩි දාන නෝන කෙනෙක් ඇත්තද එහෙම ඉතින් නෝන්ලා ලේසියෙන් සෙට් කරගන්නත් බෑ ගොඩාක් මහන්සි වෙන්න ඕනේ ගොඩාක් මහන්සි වෙන්න ඕනේ ඒකට තමයි ඉතින් මම මේ මහන්සි වෙන්නේ ඔයා අනිවාර්යෙන්ම මං ආස ටාගට් එකට යනවා නේද? අනිවාර්යෙන්ම. එහෙම නැතුව ඉතින් ඒ ලොකු නෝනගේ තැනට මට එන්න බෑනේ. ආ. ඇත්තද? මට පේනා
అడ్మిషన్ కదా విభాగ డిపార్ట్మెంట్ మీ మట విభాగలియన బ్యాక్ ఇలా దాన్ని తీయండి అయ్యో పండిత కథ కేవన తూపుడ ఎర్ల బలన్నుకో షా అడ్మిషన్ నేనే ఇన్నా चाणक संपत् विधान सस्पेल कला मंग आप विभाग करणी मानी मैडम एक मंग आप विभाग करना मानवी मैडम ने धरना सतुट वचन लिंकी आगे बैम वाड़ वाड़ा मट मारम सत्ते है भाई उन्ना पिस्वड़ करने का नवता नोने हरी द अनिवार्य म आइलैंड रैंक या आरक्षण तमें पास करने नो मुझे दौड़ पुलुआ वेरी बालू मुझे पुलुआ गई जानी हो हरी इकड़ तमें मान से है भाई वो हमें टेक परों दो अपने नो मुका आप हो किसी में मारा आलेख का संबंध भी नहीं किया रहा, ओके? मुखदा हादिसी वाला तो अपने पुलिस से त्यागने उन्होंत चानो को आड़े विभाग वाला लिया करने बैठे हैं या? वो यहाँ तो मनोहारी उन्होंत मंग विभाग लिए लगा डे कुछ नहीं है, इन दो यानो मारा आलेख का मावत तक कर गया है, आयो ये कहना वचन या कुत मावत तक ना कता करना निपा प्लीज ये तीन मंगे ना क्यों होते बालम को इधर मनोज कल्पना करो कल्पना करने वो याम हाँ पंडित मोड ताकती रुक किया ना इल्लांका नो नंगे ना किसी प्रश्न एक ना अरे यार ये इल्लांका नहीं देगा भी देना मनी बाबट को मत पीन देन ना बहनी मैंने वाला नहीं ना मामो इन तो क्या मार है ना इन्हें कहे दे अन्ने पड़ी गमनाक इससे तो मैं यहाँ आने ने हम गमनाक मापिट की हुई देंगे तीन मैं आगे पड़ी गमांग दीगा गमांग काका तपिट किया नहीं नहीं सीरियस ला पिदे ना मैं यहाँ नंबा नहीं पिस्सू ना डाला तो हिट बंबा मर बे पड़ी हादीसी वैदाक्ती है ना मां डाक गाल गिंगे ना सिद्धू हम बे ना दे आओ यार हम बे ना तो ने मैं एक ने मैं मर पराक कोई ना मांगी हिंगे ना उबरा ऊ हिटिए टेस्टिंग पीरियड डे ऊ बट सिरावट अलाउ कराना राइन यो मन में कोहम की हुआ ऊ डबल चेक करने वाली आने के अत्तर में सिद्धू ने मुकाद के लिए सिंधु दानने वाली ए तू गें किसी में रेस्पॉन्स का अपने नहीं ए वे ना कोटा राइनी टो ना दे एक ही करेगे नहीं वराई एक ही कोहम हमारे सिद्धू अलग आता मटे हितेनो बन सिद्धू वे ना गेम में कटे मेक ही वाश्रे करना केला Collagen levels improve කරනවා cells අලුත් කරනවා ඒ කියන්නේ green tea skin එක තරුණ කරනවා සේරි ඔබ තවත් ලස්සන කරයි පිස්සු කෙල්ලේ ආලේ අන්දයි කියලා එහෙම කතාවක් අහලා නැද්ද ඈ
කමක් නෑ ප්‍රොෆෙසර්. ඒ අන්ද ආලෙට මං ගොඩාක් කැමතියි. තමුසේ හින්දා මගේ කසාද කැඩුනොත් රන්මලී මාව දාලා ගියොත් අන්නේ දාට මං තමුසෝ බඳිනවා. මිකියෝ ගන්නවා දෑවැද්දට.